ආයිබෝවන් යාළුවෝ හැම කෙනෙකුටම අද මම අරගෙන ආවේ අපේ වර්ඩ් පාඩම් මාලාවේ තුන්වෙනි වීඩියෝ එක. ඉතින් අද වීඩියෝ එකෙන් අපිට කතා කරන්න තියෙන ඩිසයින් ටැබ් එක ගැන. අපි බලමු ඩිසයින් ටැබ් එකෙන් මොනවද කරන්න පුළුවන් මොනවද වෙන්නේ කියලා. ඉතින් අපි පරණ ඩොකියුමන්ට් එකක් ඕපන් කරගමු. මම මේ විදිහට එකක් ඕපන් කරගන්නවා. විදිහට ඕපන් කරගන්න ඩොකියුමන්ට් එකක්. එකෙන් කොපි කරගමු අපි මේ විදිහට ටිකක් කොපි කරගෙන කැන්සල් කරගමු. මේ විදිහට කොපි කරගන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ ඩිසයින් ටැබ් එක ගැන. ඩිසයින් ටැබ් එක ගැන කතා කරනකොට මම ඔයාලට මීට කලින් මේ ගැන කතා කරලා තියෙනවා හෝම් ටැබ් එක සහ ඉන්සර්ට් ටැබ් එක ගැන කතා කරනකොට. ඒ හින්දා මම ඒකෙදි වෙච්ච සිදුවීම් ටික නැවත නැවත කියලා දෙන්න යන්නේ නැහැ වීඩියෝ එකේ වෙලාව යන හින්දා. මම මෙතනදී මේ ඩිසයින් ටැබ් එක කියන එකට ගියාට පස්සේ අපිට කරගන්න පුළුවන් දේවල් ටික ගැන කියලා දෙන්නම්. මෙතනින් ඉස්සර වෙලාම themes කියලා එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. එතනින් අපේ ඩොකියුමන්ට් එකේ අපේ ස්ට්‍රක්චර් එකේ වෙනස්කම් සිද්ධ කරගන්න පුළුවන්. එක එක වර්ගයේ themes තියෙනවා. ඔයාලට පේනවා ඇති එක එක ෆොන්ට් වලට හැදිලා මේ විදිහට වෙනස් කරගන්න පුළුවන් සම්පූර්ණ theme එක. එතකොට මෙතනනොත් ඔයාලට පුළුවන් මේ විදිහට සිලෙක්ට් කරගෙන ඕන එහෙමත් නැතුවත් පුළුවන්. මේ විදිහට තවත් එක එක ඩිසයින් තියෙනවා, ස්ටයිල් තියෙනවා. ඒ ස්ටයිල් මේ විදිහට ඇඩ් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයාලට පුළුවන් මෙතනින් කලර් වෙනස් කරගන්න පුළුවන්. කලර් වෙනස් කරගෙන ඔයාලට පේනවා ඇති. මෙතන දැන් මේ themes වල කලර් එක වෙනස් වෙලා තියෙනවා. ඒ වගේ පේනවනේ ඔයාලට මේ මෙතන වෙනස් වීම වෙනවා. මෙතන කලර් එක වෙනස් කරනකොට මේ වගේ වෙනස් කරගෙන ඔයාලට වැඩ කරන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ මෙතන ඩිසයින් එකේ තියෙනවා ෆොන්ට් කියලා එකක්. එතනින් ඔයාලට කැමති ෆොන්ට් එකක් මේ විදිහට වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒක මේ ඩිසයින් එකට එනවා. ඔයාලට පේනවා ඇති. මෙතනින් වෙනස් කරන ෆොන්ට් එක මේ ස්ටයිල් එකට එනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති දකුණු පැත්තෙන් තියෙනවා පැරග්‍රාෆ් ස්පේසින් කියලා එකක්. මෙතනින් ඔයාලගේ පැරග්‍රාෆ් අතර දුර හදන්න පුළුවන්. ඔයාලට පේනවා මේ no paragraph space කියන එක දාපුවාම තියෙන විදිය. මේ compact කියන එක දාපුවාම tight open මේ විදිහට ඔයාලා දාලා බලන්න මොකද වෙන්නේ කියලා. මේ විදිහට වෙනස්කම් සිද්ධ වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ඉෆෙක්ට් දා ගන්න පුළුවන්. මෙතනදී ඉෆෙක්ට් එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඉෆෙක්ට් දාන හැටි අපි ප්‍රැක්ටිකල් එකේදී කතා කරමු. ඊට පස්සේ ඔයාලා මෙතනින් කරගත්තු හැම වෙනසක්ම ඩිෆෝල්ට් තිබුණ විදිහට හදා ගන්න පුළුවන්. මේ set as default කියන එක උඩ ක්ලික් කරලා yes කියන බටන් එක ක්ලික් කරපුවාම මේ විදිහට තිබුණු විදිහටම මේක හැදෙනවා. ඊට පස්සේ ඩිසයින් වල තියෙන තවත් වැදගත් එකක් තමයි මේ watermark කියලා කියන්නේ. මේ watermark එකෙන් ඔයාලට මෙතනින් ටෙම්ප්ලේට් ටිකක් දීලා තියෙනවා watermark වල. ඒවා එකක් මේ විදිහට ඇඩ් කර ගැනීමේ හැකියාව තියෙනවා. හැම පිටුවකටම වැටෙනවා watermark එකක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගේ ඩොකියුමන්ට් එකේ ආරක්ෂාවට එක දාගන්න පුළුවන්. වෙන කෙනෙක් කොපි කරනවා වගේ නම් මේ විදිහට දාගන්න පුළුවන්. ඒකෙම පහළට තියෙන මේ ඊතලය ඔබලා මෙතන remove watermark කියන එකට ගිහිල්ලා watermark එක අයින් කරගන්න පුළුවන්. watermark එකේම තවත් එකක් තියෙනවා custom watermark කියලා. මේ custom watermark කියන එකට ගිහිල්ලා අපිට picture watermark එකක් හෝ text watermark එකක් දාගන්න පුළුවන්. picture watermark එකක් දානවා නම් මේ picture watermark කියන එක උඩ ක්ලික් කරලා මේ select picture කියන එකට ගිහිල්ලා ඔයාලගේ කම්පියුටර් එකෙන් යම්කිසි picture එකක් අපි හිතමුකෝ මෙන්න මේක කියලා මේ විදිහට ඇඩ් කරලා වෙලා ඕකේ කරන්න තියෙන්නේ. එතකොට ඒක හැම පිටුවකටම වැටෙනවා. ආයෙ කරමු. custom watermark කියන එකට ගිහින් මේ select picture කියන එකට ගිහිල්ලා ඔයාලට තියෙන මෙතනින් මේ විදිහට ඇඩ් කරගන්න picture එකක් මේ විදිහට ඇඩ් කරලා ඕකේ කරන්න. ඔයාලට පේනවා ඇති watermark එක දැන් මෙතන වැටිලා තියෙනවා. ඒක වෙන කිසිම දෙයක් කරන්න නැහැ. watermark එක ගානට වැටිලා තියෙනවා. watermark අයින් කරගන්න ඕන නම් මේ remove watermark කියන එකෙන් අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ ආපහු custom එකට ගිහිල්ලා ඔයාලට text watermark එකක් දාගන්න ඕන නම් මේ text කියන එක ක්ලික් කරලා
ඒකේ තියෙනවා ෆොන්ට් එක තෝරන්න, ෆොන්ට් එකේ සයිස් එක තියෙනවා, ලැන්ග්වේජ් එක තෝරන්න තියෙනවා. ඒ කැමති එකක් තෝරලා මේ ටෙක්ස්ට් කියන තැන ඔයාලට අවශ්‍ය දේ ටයිප් කරන්න තියෙන්නේ. ඒක ටයිප් කරලා මෙතනින් තියෙනවා ඩයගොනල් හා හොරිසොන්ටල් කියලා. මේ දෙකෙන් කැමති එකක් තෝරලා ඔයාලට කරන්න තියෙන්නේ ඇප්ලයි කරන්න. ඕකේ කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති අර මම ටයිප් කරගත්ත එක වෝටර්මාක් එකක් විදිහට මෙතන වැටිලා තියෙනවා. ආපහු ඕනනම් රිමූව් වෝටර්මාක් එකකින් ඒක අයින් කරගන්න පුළුවන්. පේජ් එකේ කලර් එක වෙනස් කරගන්න පුළුවන්. මේ පේජ් කලර් කියන එකෙන් ඔයාලට පේනවා ඇති මේ කලර් වලට අරන් යනකොට එක එක කලර් වලට වෙනස් වෙනවා. ඔයාලා කැමති කලර් එකක් දාලා ඕකේ කරන්න. එතකොට මේ විදිහට හැදෙනවා. ඊට පස්සේ අපිට page border කියන එක හම්බ වෙනවා. page border කියන එකේ ඔයාලට මේ වගේ box එකක් එනවා. ඒකෙන් ඉස්සරවම border කියලා එකක් තියෙනවා. එතනින් ඔයාලට යම්කිසි කොටසකට border එකක් වගේ දාගන්න ඕන නම් දාගන්න පුළුවන්. page border එක කියපුවම මේ මුළු page එකටම මේ border එක දාන්න පුළුවන්. මේ page border කියන එකේ ඔයාලට පේනවා ඇති තිත් තියෙනවා, කඩිරි තියෙනවා. මේ විදිහට අපිට කැමති ස්ටයිල් එකක් මෙතනින් තෝරගැනීමේ හැකියාව තියෙනවා මේ විදිහට. ඊට පස්සේ ඒකට කලර් එකක් දෙන්නත් පුළුවන් මෙතනින් මේ විදිහට. දීලා ඒකේ විශාලත්වය කොපමණද කියලා මෙතනින් හදන්න පුළුවන්. ඊට පස්සේ ආර්ට් එකක් දානවා නම් මෙතනින් යම්කිසි ආර්ට් එකක් මේ විදිහට තෝරගන්න පුළුවන්. ඔයාලට කැමති ආර්ට් එකක්. එහෙම ආර්ට් එකක් දැම්මොත් එහෙම මේ වගේ ඉරි නෙවෙයි වැටෙන්නේ. මේ ආර්ට් එක තමයි එතන වැටෙන්නේ. ඒකත් මතක තියාගන්න. ඊට පස්සේ මෙතනින් තෝරන්න පුළුවන් මොන පිටු වලටද මේක වැටෙන්න ඕනි කියලා. මේ wool document, this section first page only, this section all expert first page කියලා එහෙම මේවා තියෙනවා. එකින් එක දාලා බලන්න. මේ this section කියන එකට දැම්මොත් okay කියලා මේ විදිහට මේ සේරටම වැටෙනවා. ඊට පස්සේ ආපහු අපිට මේ page border කියන එකට ගිහිල්ලා මෙතනින් this section කියන එක okay කරන්න පුළුවන්. sorry this section තමයි අපි දාලා තිබේ. wool document කියන එක දාන්න පුළුවන්. ඊට පස්සේ අපිට ආයෙ page border කියන එකට ගිහිල්ලා මෙතනින් මේ විදිහට දාලා බලන්න. පේනවනේ. දැන් පළවෙනි page එකට විතරක් වැටිලා අනිත් ටික අයින් වෙලා තියෙනවා. ඊට පස්සේ ඒකෙම නැවත වෙන කරලා බලමු අපි අවසානයකට දාපුවාම පළවෙනි page එක ඉතුරුලා අනිත් ඒවාට වැටිලා තියෙනවා border එක. මේ වගේ වලට border දමා ගැනීමේ හැකියාවත් මේ design කියන view එකෙන් තියෙනවා. ඉතින් මේ කියන ටික තමයි මේ design කියන tab එකෙන් අපිට කරගන්න පුළුවන්. මේ design tab එකෙන් සිද්ධ වෙන දේවල් වලට අමතරව මේ මම කියලා දීපු දේවල් වලට අමතරව insert tab එකේදී වෙච්ච දේවල්, home tab එකේදී වෙච්ච දේවලුත් මතක් කරගන්න. එතකොට ඔයාලට මේ design tab එක පිළිබඳ පූර්ණ අවබෝධයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් design tab එක ගැන ඔයාලට කියලා දෙන්න තියෙන එච්චරයි. ඉතින් Word වල තියෙන ගොඩක් වැදගත් වෙන tab එකක් තමයි මේ design කියන එක. මේක පිළිබඳව ඔයාලා අවබෝධයක් ලබා ගන්න අපි practical වලදී තවත් මේක අවබෝධයක් ලබා ගනිමු. ඉතින් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. design tab එක ගැන ඔයාලට කියලා දෙන්න තියෙන්නේ මෙච්චරයි.